नंद गोपाल गोविंद मुकुंद नूडल सुंदर कोलाट माडिडोमे नंद गोपाल गोविंद मुकुंद नूडल सुंदर कोलाट माडिडोमे ताने ताने ना तनाने तने ना तनाने तने ना तनाने तने ना सिंगल हिंदू अलुत अवृद्ध वेनुवेन श्री टीवी ओब वेतगेने एन अवृद्धे गी सद्दे अपि विरामेट कालीन ओबट पोरोंदु परिदि द्रविड केलि गीतयक अप अनुपमा गुणसेकर महात्म्या अतिन रसविंदे महात्म्यागे हंडिन रसविंदे अपि मे अवृद्धे गी सद्दे वेडसटहन वेनुवेन कैंदवागत्ता विद्युतुन देपलक सौंदर्य कला विश्वविद्यालय नर्तन हा नाट्य कलापीठे पीठाधिपति आर्यरत्न कलुवराशि महतुमान एवागेम नाट्य हा नर्तन पीठे में कथिकाचार्य वर्य अनुपमा गुणसेकर महात्म्य अलुतवृद्ध कियान्ने अपि बहुम सतुटट प्रीतियट पत्तन मासयक श्रीलंकाव कियान्ने कृषि कार्मिक रटक्ने अपि कृषि कर्मांतयेन यपेन्ने अपि मे सूर्य मंगल्ये पवत्वान्ने कृषि कर्मयट आधार करन उदव उपकार करन मूलिक वन सूर्यट केलेहि गुण सलकन्नट मे अवृद्धट පරිසරයේ සතා සේපාවා සියල්ල වෙනස් වෙනවා අලුත් වෙනවා අලුත්ම උද්වේග කර හැඟීම් ඇති වෙනවා මිනිසුන්ටත් එහෙමයි ශ්‍රී ලංකාවෙන් එපිට අවුරුද්දට රටෙන් එපිට සයුරෙන් එතර ඉන්න ඔබට සිංහල අවුරුද්ද මෙවර සිංහල අවුරුද්ද ඒ තරම් දැනෙන්නේ නැතුව ඇති ඒ අඩුව පුරමනටයි ශ්‍රී ටීවී අපි අවුරුද්දේ ගී සද්දේ වැඩසටහන ඔබ වෙත ගෙන එන්නේ සිංහල අලුත් අවුරුද්ද සිංහල දමිළ අලුත් අවුරුද්ද හා බැඳි ජන ගීත සංගීතමය අංග පිළිබඳවයි අප කතා බහ කරන්නේ अलुत अवृद्धे वेडिपुरम ओबट एहेन नाद देखाक्तिबेनवाने एका कोहागे सद्दे अनित हण तमाय रबान नादे रबान हेदुवा कियान्ने ईश्वर देवियान विसिन तमन्गे निंदेदी दुटु सिहिनेकट अनुव मे रबान सद्दे एहेम नत्तन रबान नादे कियनक अपट बोहोम होरुपुरुदुयि तवमत् गम्वल मन हितन्ने विवाह मंगल उत्सव वलदी वेडिवियट पेमिनीमे मंगल्य वलदी रबान भाविता करनवा अपि रबान गीतयक रसविंदिन्न पुलुवन्न कैमति मे वेलावे अत्तटम ओ महिता अत्र में रबान गुडाक दुट मे मे वाचिकव प्रकाशकलता एक अवनर्दबाण रबान वर्ग अभी कथा का बांकु रबान अत्रबान तमय अभी दक्षिण मे अत्रबान बांकु रबान तवती विरुद रबान रबान प्रभेदे अभी मे औदू शन के लिए मे सूर्य मंगल ने काले अभी भावता का बांकु रबान मेकिदे गायन बड़ा गुडाक दुट मे तमंग प्रकाशकर्ण यंग वचन कुटस वचन कुटत बेरे रबान गिवन अभी बलम हेम महिता मंग गिवन अभी गिवन वकील की आने अतरम गिवन वकी आने एक अदा की पत्तीनो दिथि गिवन वकी आने गायन वादने करना कुटते तव एक्की अल कट्टी गेय मकरना एक पद कुटते वादने करना प्रति उत्तर पदे महाचारित्रशांति हरी आसा नहीं महाचारित मुन रबाम पद वलट एमती अलूत अलूत रबाम पद इकमंट आगने गलास्ता मम पुंच रबाम पद देखा होयागना पुंच दारू वेन रन तमिली गस देखाई गोन तमिली गस देखाई गस देखट मल देखाई माल देखटम गेडी देखाई होना है दें मेकिंग अपने तेरे ना किसी हम गणित देखा दें समाहरे तो मैं दारुवांट में गणित ये पैदते ये तमंग दानु में वाला दिन कर गाना था अपन पाते हैदरा तेरा दें आप क्यों को उड़ा आगे दरे तुम दे नाई अपे आगे दरे तुम दे नाई पहला आगे दरे तुम दे नाई मैं ओकम गणित है दारू मेक कीन उड़ा तुंदना अपेदर आहार मैं नाम दिन दहा दिन की अन्या धर सर ये हरदे गाँव वादने का अतूर वगेम निवे धनम लब आगना बल हेमदे क्रम वेदर तीन एतर मेकना मे मम की रबे इक तीन आ धर्वांग तीन जावे धर्वांग तीन यंग हकी आवन की मेक तीन आ विनोद गबेरा मेम की आने
අන්දංගොඩ නැන්දම්මට කෙල්ලෝ තුන් දෙනයි එකකුට නැටුම් පුළුවනි එකකුට ගෙතුම් පුළුවනි එකකුට මැහුම් පුළුවනි පුංචි උනත් යම් තැනකට දෙන්න පුළුවනි තකදොන් දෙන්න පුළුවනි කියලා ගහනවද රබානේ මොකද මන් දන්නව ඔක අත්‍රබානේ හින්ද ගහන්න අමාරුයි ඇත්තටම මේ නේද මහාචාර්ය ඔව් මේ අත්‍රම මේ ප්‍රබන්ධ වෙලා තියෙන සමහර ඒ අන්දංගොඩ නැන්දම්මා गुडा ගත්කම නෙමෙයි බැලුවේ යමන්ඩ කරන කිසියම් ක්‍රියාවක් කරන්න පුළුවන්ද අන්දර උයන්න පුළුවන්ද ඒ වගේ කුමුරු වැඩ කරන්න පුළුවන්ද ඒ පවුලක් නඩත්තු කරන්න පුළුවන්ද කියලා කාරණාවක් සැලකන්න ඕනේ මේ ගබන් පදුළු කියන්නේ සමාජයේ ඒ තිබුණ ඒ වටපිටාව පරිසරයේ සමාජයේ ඒ තිබුණ ඒ යයිම් එක්කනාගේ ඒ ජීවත් වුණාගේ සිතුම් පැතුම් කිව්වේ තම තියෙන ගොඩක් රබන් පදි අපිට ඕකටම කියොත් එහෙම මම හිතන්නේ මේ රසවත් නාද මාලාවල් අපිට අහන්න බැරි වෙනවා ඔව් මහසාරිතුමනි තවත් දෙයක් තියෙනවා දැන් මම කියවනේ රබාන තවමත් ගැමි උත්සවවලදී විවිධ දේවල්වලදී රබාන භාවිත කරන සිංහල අලුත් අවුරුද්දත් එක්ක බැඳෙන්නේ මේ අපි කියපු බංකු රබාන නේද ඔව් එයි බංකු රබාන ඇත්තටම ඔකේ විවිධ අර්ථකථන කරනවා මේ අපිට මැලේසියාවෙන් ලැබුණ දාය මම හිතන්නේ දැන් ආවාසේ ලබා ගන්න ඇති දැන් අපිට අපි බුද්ධාගම කොහෙන්ද අපි නමුත් අද අපි අදහන මේ ආගම ඉන්දියාවේ තියෙනවද නැහැ අපේ රට ආවන එක මේක ඇදලා තියෙනවා ඉතින් ලෝකේ යංගති මේ පුංචි වූ අප රටට විවිධ ආකාරයෙන් ආවාසේ ලැබිලා තියෙන ලැබෙනවා භාෂා බැලුවොත් එහෙමයි අපේ සංස්කෘතිය බැලුවොත් නමුත් අපිට ආවන එක සංස්කෘතියක් අපිට ආරම්භර විය හැකි සංස්කෘතියක් තියෙනවා අභිමානවත් සංස්කෘතියක් අපිට තියෙනවා ඉතින් ඒ ගැන තමයි අපි මේ කතා කරන්නේ ඇත්තටම ඉතින් රබාන උනත් විවිධය විවිධ අර්ථ කතන කරනවා එහෙම ලැබුණා මෙහෙම ලැබුණ නමුත් සිංහල අවුරුද්දත් එක්ක බැඳී බංගු රබාන අපිට කවදාකවත් අමතක කරන්න බෑ මේ තියෙන රබම් පද අපිට මානෙක රබම් පද කොහෙද වෙන රටක තියෙන අන්දංගොඩ කියලා නෑ දැන් අපි පැබිදා තියෙන අපේ රට ගැලපේනා තව අර දොන්ත බබක්කට දෙන්න දෙයක් නැත පෙට්ට ගමක්කට උඩ තුට්ටු දෙකක් ඇත කියලා අපි කියන්නේ දොන්ත බබක්කට දෙන්න බලන්න මේ වචන පද කැඩෙන හැටි නේද දොන්ත දොන්ත බබක්කට දෙන්න දෙයක් නැත रबान एक बंकु रबान කකුල් තුනක් තියෙනවා අද ඇත්තට මේ අපි දරුවෝ දන්නේ නැහැ ඒ රබානේ වල යටින් තියෙනවා මේ දුම් කබලක් ඕක රත් කරන තමයි ඉතින් ගහන්නේ ඉතින් අපිට ওই අත්මාරු එහෙම ගහන්න එක එක රබ තියෙනවා මෙහෙම එකම ගහන්නේ මේ පදේ ඇහෙනදී නේ මේ තියෙනවා වැල පිටින් ගහන්නේ ම ඊට අල්ල මෙහෙම තියලා ගහන්නේ පිටාල්ලෙන් ගහන්න තියෙනවා මේ විවිධ අත්මාරු කරලා ගහන්න තියෙනවා ඉතින් හරි රටාවක් තියෙනවා මේ ඉතින් ඔක ගෑනු පිරිමි දෙගොල්ලෝ මේක දෙන තැන අවුරුදු ගහන්න ඉතින් මමයි පවුල හිටියා සහෝදරියන් පිරිත ඉතින් අවට එනවා මේ ලොකු සුන්දර අත්දැකීමක් මේ අවුරුදු කාලේ තියෙන්නේ ඉතින් මම හිතනවා උගලන්ට පිංසිත් දෙන්න ඕනේ අද මේ විදේශ ගතලා ඉන්න අපේ ඥාතීන්ට අපේ සහෝදර සහෝදරියන්ට ශ්‍රී ලාංකේයේ මේ සංස්කෘතිය අගය කරන අයට තමයි අපි මේ කියාපාන්නේ ඉතින් මෙහෙම හරි නාලිකාවෙන් කින් මෙහෙම කරන මේ මෙහෙය මම හිතන්නේ අපිට සුළුපට දෙයක් කියලා අපිට දකන්න බෑ. ඉතින් අපි ඇයගේ අපේකම ගැන දැනුවත් කිරීම මම මේ කරන්නේ. ඉතින් ඒගොල්ලන් අපේ රට එන්න ආව නැවත ආසාවක් ආදරයක් ඇති කරනවා මම හිතන්නේ මේ වැඩසටහන් තුළින්. මොකද අපිත් මේ කතා ගන්න අපි පුංචි කාලේ කරපු කේද. ඉතින් අද මේ නාටකාවලින් තමයි අද මේවා උද්දීපන කරලා පෙන්වන්න, මතු කරලා පෙන්වන්න. ඉතින් ඉඳ අපි ගෞරවණීය ස්තුතිය ඔබ නාලිකාවට හිමි වෙනවා මේ කරන උදාර කාර්ය පිළිබඳව. බොහොම ස්තුතියි මහාචාර්යතුමනි ඔබ කිව්වා වගේ අර දැන් එතරේ ඉඳන් අපි නරඹන ඔබ කල්පනා කරන්නේ කොයි වෙලේද ලංකාවට එන්නේ කොයි වෙලේද පෞලෑය ගාවට එන්නේ කියලානේ අපි දන්නවා ඔබේ දහඩිය වෙහෙස ඔබේ කඳුළු අපට දැනෙනවා ඔබ වෙහෙසෙන්නේ රටේ සංවර්ධනය වෙනුවෙන් කියලා අප දන්නවා අපට ඒ දැනෙනවා එනිසායි අප කල්පනා කරේ සිංහල හා දමිළ අලුත් අවුරුද්ද ඔබට මේ වගේවත් සමීප කරන්න ඕනේ කියලා අවුරුද්දේ ගී සද්දේ වැඩසටහන හරහා මේ විද්වතුන් එක අපි රබන් කවි ගැන කතා කළා
මේ ලංකාවේ ජන ක්‍රීඩා තිබෙනවානේ මම හිතන්නේ ලෝකෙ කොහෙවත් නැතුව ඇති ගායනය සහ රංගනය එකතු වෙලා කරන ජන ක්‍රීඩා ඒකෙත් ලොකු විශේෂත්වයක් තිබෙනවා මේ පුදුමාකාර රිද්මයක් තියෙනවා ගැමියන්ට මේ රිද්මයන් මේ ගායන නර්තන විලාසයන් ටිකෙන් ටික අපෙන් නැත් වෙලා යනවා දෝ කියලා හිතන වෙලාවල් තිබෙනවා මහාචාර්යතුමනි ඇත්තටම පැහැදිලිම මම ඒකයි කිව්වේ දැන් අපි මේ බක්මාසය තුල කරන කියන දෑ ඇත්තටම මත වෙලා පේන්නේ අද වෙනකොට අපි මේ කුඩා කාලේ මේ මාධ්‍ය වලට නෙමෙයි කලේ අපි ඉගෙන ගත්තා අපි ඒක වින්දනය ලැබුවා ගමේ අපි සෙල්ලම් කළා මේ කුඹුරු ඔල යස්සනලා අතර පස්සේ ඒ ඉපනැඩි වල අපි සෙල්ලම් කළේ අපි ඒ දැන් ඇත්තටම ඔය කාවඩි අපි මේ කියන්නේ කාවඩි පයින්නවා කියලා කියන්නේ ඒ වගේ වගේම ඔය තව අපි අර දකර දකර ජල්ලි ගහනවා කියලා මේව ඇත්තටම අපේ දරුවන් මේ බාල පරම්පරාව මේව මොනවාද කියලා දන්නා ඉතින් මේ මේ මාධ්‍ය කරන මේ කිසියම් කාර්යයක් මාධ්‍ය හරහා පේනකොට තමයි මේ අපේ රටේ ජන ක්‍රීඩා කියලා දන්නේ ඉස්තර ගමේ ඇත්ත මේව දැනගෙන හිටියේ ඒවා මේ කිසියම් මාධ්‍යකට පෙන්වන්නේ නැමේ ඒ කියන්නේ ඒ අත්දැකීම සජීව ලෙස වින්ද හැම දරුවෙම මම ඒක කිව්වා අපේ ගමේ හැදුන නිසා අපි මේ වින්දනේ අපි උපරිම ලැබුපු කට්ටිය අද මේවා ඇත්තම දුරස්ත වෙමින් යන්න ඔබතුමිය කිව්වා වගේ ඒක ඉතින් මන් දන්නේ මේ අපේම අයගේ තියෙන වක්කීමක් තමයි සියලු දෙනාගෙම මේ දේවල් වලින් තමයි අපි කියන්නේ අපේ සංස්කෘතිය 2500කට එහා ගිය අතීතයක් අපිට තියෙන අභිමානවත් අතීතයක් කියලා එහෙම කියන්නේ අපි මොනවද අපිට තියෙන්නේ මේ අපේ සංස්කෘතිය හා බැඳි ක්‍රියාකාරකම්. ඒතර මේවත් අයිති මේ සජීව ලෙස මේ භාවිතාන දේවල්. අපි තියෙන අන්රාධ පොළොන්නරුව මේ යුගයවල දකින නටබුන් වගේ තමයි අපි හා බැඳි මේ කියන සජීව සංස්කෘතියට මේවත් අපි ආරසා කරන යංගති කාර්යභාරයක් අපි හැමෝටම තියෙනවා. ඉතින් මේ අවස්ථාවේ හරි මේ බක්මාස තුල කරන මේ ක්‍රියා දාමයන් තුලින් රට දැනුවත් වෙනවා කියන්නේ අපි ලොකු සතුටක්. ලෝකේ ඉන්න අපි දිහා බලා ඉන්න මේ තිරු දෙනාටත් මේ වින්දනය නැවත ආවර්ජනය කරන්න අවස්ථාව ලබා දීම පිළිබඳවත් මම හිතන අපි සතුටුපත් වෙනවා. අපි අහමු උන්චිදි මොකද අර ඔබතුමිය මේ කිව්ව කලින් අවුරුද්දේ කොහාගේ නාදයක් ඒ වගේම රබන් නාදයක් තව දෙන උන්චිලි වාරං කියන එකත් උන්චිලා ඉදරනේ අපි දකින්නේ. දැන් රබන් වාදනය නම් අපි ඇත්තටම ඔය මඟුල් තුලාවලිත් අපි දකින සමහර පළාත්වල අදටත් වාදනය කරනවා. ඒතකොට දැන් උන්චිලි වාරම්මේක ගොඩාක් දොරට උන්චිලා බැඳින්නේ කතුරු උන්චිලා. එතකොට අපි කියනවා දැන් ඔය තව තියෙන අපි අතුවල බැඳලා පදින ඒ උන්චිලා තියෙනවා. ඉතින් මේ හැම උන්චිලා වර්ගයක්ම භාවිතා කරන්නේ මේ අවුරුදු කාලයට. උන්චිලි වාරමක් අපි එහෙනම් අහමු මෙතුමියගේ හඳින් ඔව් අපි කතිකාචාර්යතුමියගේ හඳින් මුංචිලි වාරමක් අහමු ඉන්න අනතුරු ඔබත් සමගින් කතා කරන්න තිබෙනවා කාරණා කිහිප අපි රස විඳලා ඉඳිමු විසිතුරු කොට බැඳි මහිතන්නේ ශ්‍රී ලංකාවේ බොහෝ දෙනෙකුට හුරු පුරුදු රාවයක් හුරු පුරුදු නාදයක් මේ උන්චිලි වාරම් ගීතවල නාද රටාවන් සංගීත රටාවන් කොහොමද නිර්මාණය වෙලා තියෙන්නේ මේ ගීතයට අනුකූලව දැන් මේ ගීතය මේ කවිය මේ හා සමාන තවත් කවියක් තියෙනවා දැන් ඔයා ඔබ පැහැදිලි කරේ මේ බොහොම හුරු පුරුදු නාද රටාවක් කියලානේ පුරවර මැද බැඳි මේ ගායන විලාසය තුළ තියෙනවා මේ නාද සැකැස් නාද රටාවේ සැකැස්ම තුළ මේ උන්චිලාව පැත්තෙන ආකාරය පුරවර මැද බැඳි මේ පැද්දෙන ආකාරය මදන ඒ ක්‍රියාකාරකම කරද්දී කිසිම ආයාසයකින් තොරව ගායනා කරන්න පුළුවන් ඒකට මම කලිනුත් මේ සඳහන් කරේ මේ කටයුත්තක් යම් කාර්යයක් සිද්ධ වෙන වෙලාවේදී ඔවුන් තුළින්
ස්වාධීනව ඕන් තුලින්ම නිර්මාණය වෙනවා දැන් මේ මෙතනදී කවදාවත් ගැමියා හිතුවේ නෑ නේද මහාචාර්යතුමනි මම මේ දැන් ඔන්චිරි වාරමකට මේ තනුව දාන්නේ එහෙම හිතුවේ නෑ ඒකයි මේ ජනගීය තුල ඒ ඒ හැඩතලවල ඒට අදාළ රසය තියෙන දැන් මේ ඔන්චිල්ලාවක් පැද්දෙන ආකාරයට තමයි මේ නාද රටාව නිර්මාණය වෙලා තියෙන්නේ සියල්ලම ආයාසයෙන් කරපු දෙයක්නේ නිරායාසයෙන් සිදුවු දේවල් එතන අනිත් ඒ කියන්නේ වචන පවා නිරායාසයෙන් තමන්ගේ සිතට නැඟුණු සිතිවිලි තමයි ඒ විදිහ මුදාහැරි කාව්‍යාත්මක ගායනාත්මක ශෛලියකින් මම හිතන්නේ මා චර්තමෙන් අනිත් විශේෂත්වය තමයි ජනගීතවල කතෘ අඥාතයි කියන්නේ නමක් ගමක් නැහැ මේ සංගීත රටාවන් මෙච්චර වටිනා කියන කවි නිර්මාණය කලේ කවුද කියලා අප දන්නේ මේවා පැවතගෙන ආවේ මුඛ පරම්පරාගතව මේ එන අතරතුර අවුරුදු 100 ගණනක් මේවා කොයිතරම් දුරට වෙනස් වුණාද දැන් තියෙන ජන කවියෙමද කලින් තිබ්බේ කියන්න අපිට කිසිදු අදහසක් නැහැ මං හිතන්නේ තවමත් මේ දේවල් අපිට හොයාගන්න නොහැකි වෙලා තියෙනවා අතීතයේ හරිම පුදුමාකාරයි ශ්‍රී ලංකාවේ සිංහල දමිළ ජනතාව හරිම පුදුමාකාර දේවල් කරලා තියෙනවා මට ඔබෙන් අහන්න හිතෙනවා දැන් අපි සිංහල ගවිලන් තරදෙන සමරන්නේ කියන වාචාරතුමනි දැන් ওই නාදමාලවල ඇත්තරම අපි හැමදේම කතන්දරයන් බැලුවම ඒක මුඛ પરම්පරාවෙන් අපි එන්නේ එතකොට ඒ දැන් අපි අවුරුදු අපි 2500 කතාව කරනවා අපේ මුල් පෙළේ අපිට ඒ තිබුණ ස්වරූපය හිතා ගන්න බැරි වීවි නමුත් මම දැන් ගොඩාන්තරට අපේ પરම්පරාවලින් දෙවිසින් දායාද කරපු දේවල් තමයි මොකද කන්ට හුරුණේකන යා ගායනා කරන පුටි දෙයක් එකතු වෙන්න පුළුවන් නමුත් අර මායතන මූලික රිද්මය තාලය නාද මාන මායතන වාව දුරට අපේ ආරස්සලා දෙන මොකද හේතු තමයි ඒ අපි කමුද ගොයන් කපනකොට කියනකොට කුඹුරේඳන් කියන අනිත් තැන. ඒ අය තව තැනකට ගියා බාල પરම්පරාවේ අහගෙන ඉන්නවා. ඒ දේ ඒගොල්ලන් නිරත වෙනවා. ඒතකොට ඒගොල්ලන් ඊළඟ પરම්පරාවට ඒක දායාද වෙනවා. පොඩි පොඩි ඔබතුමියගේ වගේ වෙනස්කම් තියෙන්න පුළුවන්. මං ඒත් හිතන්නේ ලොකු වෙනසක් මායතන යා අපිට දැන් අනුමාන කරන්න පුළුවන් මෙහෙම තිබුණා කියලා හරියටම කියන්නත් බෑ ඒක අමිනිස්සිතයි. නමුත් මම හිතන්නේ මේ දේවල් මුල් අපේ પરම්පරාවල ඒ ආකාරයෙන් රැකගෙන ඉන්නේ ඇති අපිට ඒකයි මේ ලැබිලා තියෙන මේ මහා උදායාලය. ඔව් මේ වැඩසටහනේ ආරම්භණත් ඒ අවුරුද්දේ ගී සද්දේ ජන ගී තිළන කරනවා අපේ සංස්කෘතිය දැනගන්න ඕනේ අනාගත પરම්පරාව මේ දේවල් දැනගෙනයි අනාගතයක් ඉදිරි අනාගතයක් ගැන හිතන්න ඕනේ. අපි කතිකාචාර්යතුමේ දිහාවට නැවත වතාවක් හැරෙනවා. අපි සිංහල දමිළ අලුත් අවුරුද්ද වෙනුවෙන් මේ වැඩසටහන ගෙන එන්නේ දමිළ ඔන්චිලි වාරම් කවි තිබෙනවද? ඔන්චිලි වාරම් දැන් අපි සිංහලෙන් කියන්නේ ඔන්චිලි වාරම් කියලානේ. එයාලා කියන්නේ ඌන්ජල් කියලා. ඌන්ජල් ගීත ඌන්ජල්. දැන් මම කොටසක් ක්ලාස් වලින් කරන්නේ ගායනා කරමු කොනේ. ஆயிரம் கால் மண்டபத்தில் அன்னை மீனாட்சி அலங்கார பொன்னூஞ்சலில் ஆடும் கண்காட்சி மீனாட்சி ஆடும் கண்காட்சி ஆயிரம் கால் மண்டபத்தில் அன்னை மீனாட்சி அலங்கார பொன்னூஞ்சலில் ஆடும் கண்காட்சி மீனாட்சி ஆடும் கண்காட்சி ஆடியூஞ்சல் ஆடியூஞ்சல் மீனாட்சி ஆடியூஞ்சல் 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 மீனாட்சி ஆடியூஞ்சல் කාචාර්යතුමිය අනුපම ගුණසේකර මහත්මිය මේ හින්දුස්ථානි සංගීතය වගේම කර්ණාටක සංගීතයත් හදාරා තිබෙන කෙනෙක්. එයත් පහසුවක් වෙන්නට ඇති මේ දමිළ ජනගීතත් ගායනා කරන්න. මහත්මිය අපට කියන්න මේ ජනගීත බොහෝ දෙනෙක්ගේ මතයක් තිබෙනවා ජනගීත ගායනා කරන්න ටිකක් අපහසුයි. ඒ නාද රටාවන් වලට යන්න අපහසුයි සමහරට ඒ නිසාම වෙන්න ඇති ජනගීත ගායනා කරන්න බොහෝ පිරිසක් අලුත් પરම්පරාවක් හැදিলা නැතුව ඇති. ඇත්තටම එහෙමද ගායනා කරන්න අපහසුද නැත්නම් හැදෑරුවට පස්සේ විශේෂ පහසුවක් තිබෙනවද? මට කියන්නේ මම ඒක වචනෙන් කිව්වට පස්සේ විතර මෙතනින් අහන්න ගායනා කරන්න අපහසුයි ගායනා ගැන අවබෝධයක් නැති හැට. ගායනා කරන්න උනන්දුවක් නැති ඒ වගේ ආසාවක් නැති හැට මේ කරන්න අමාරුයි. ඉතින් නැත්තම් මම හිතන්නේ මේ සියල්ල මං කියවනේ पारंपरिक वशं अभी दिवापियां नाती वेटिटियाँ इगर गाँव पास्ते अद विधिमत अद्यापन मे युदल तीर पास पवा करना महिता इकट्ड उन्ना तीयन हेमकिनावल तीयन मे अपेक महिता अपी सटीतीन लांकिक अपीट आवन को मे नाद माला मे रीतमे मे थाले ये मे हंगीम का मे मंगिया इगर अपने ये जाति कत्न लांकिक अपीट मिथुमी अत्र दमिल गायन कल अभी उम्मीद अपीट गायन पड़ा कोई तरह अपीट सतुरा
අපි එතෙන්ට එන්න ඕන අද රට මේ දමිනද සිංහලද එහෙම කියලා මේ මුළු ජාතියම අපි ශ්‍රී ලාංකේය වශයෙන් අපි මේ හැමදේම මුක්ති විඳින අපිට ඒ ශක්තිය තියෙන්න ඕනේ හරි ඇත්තටම මහාචාර්යතුමා හොඳ ප්‍රවේශයක් දෙන්නේ මගේ උත්තරේට මට දැන් ඔය කියන ප්‍රකාශ කළ ওই ප්‍රකාශයට මම හරිම විරුද්ධයි මම ඒක නොබියව ප්‍රකාශ කරනවා මහාචාර්යතුමනි ඇත්තටම ඕනෑම ගායනයකට දැන් ගායකයෙක් හෝ ගායිකාවක් වන්නට හෝ මේ ශාස්ත්‍රීය ප්‍රවිෂ්ඨ වන්නට හෝ තිබෙන පළවෙනි අඩිතාලම තමයි ජනගීය මේක පුදුමාකාර වාසනාවන්ත නිධානයක් හා සමානයි ඇත්තටම ජනගීය කියලා කියන්නේ අද්දිනේට අපහසු දෙයක් නෙවෙයි ඉතාම සරලයි මම පැහැදිලිව කියුවානේ සරලයි කියලා කියන්නේ මම මෙතනදී මේ නාදමාලාව ඉතාමත් කෙටි ස්වර පරාසයක ඇතුළේ නිර්මාණය වෙලා තියෙනවා සහ නිතර නිතර මේ නාදමාලාව නැවත නැවත මේ ගායනයට සම්බන්ධ වෙනවා එතකොට අපි ස්වර කීපයකට වඩා සංකීර්ණ වූ ගායන විලාසයකට ගායන අවශ්‍යතාවයකට අපේ කටහඬ සම්බන්ධ කරගන්නට කලින් අපට පුළුවන් නම් මේ ජනගී තුලින් අර ස්වර කීපයක් හෝ පුරුදු පුහුණු කරගන්න අපේ හැකියාවක් උනත් අපිට වර්ධනය කරගන්න පුළුවන් තාශාන්ති ඇත්තමදී මේ මගේ පෞද්ගලික දෙයක් මා මුලින්ම ගායනා කරන ලද්දී පුංචි කාලේ ජනගීත මං ඉතා හොඳින් ජනගී ගායනා කරපු කෙනෙක් මහාචාර්යතුමනි පොඩි කාලෙදි දැනටත් ඒ වගේ එතනින් තමයි මගේ මේ මූලික ස්වර කොටස් නිර්මාණය වුනේ ඉතින් මේ අද්දිනට අපහසු සම්ප්‍රදායක් නෙවෙයි මේ ජනගී සම්ප්‍රදාය විශේෂත්වයේ තමයි සරල ගීයත් ජනගීයත් අතර කටහඬ භාවිතාවේ තියෙනවා යම් කිසි විශේෂත්වයක් ඔන්න ඕක තමයි ওই සමහර විට ඔබ කියනවා වගේ මේ පොඩ්ඩක් වරදවා තේරුම් අරගෙන නැති මහාචාර්යතුමනි මේ ජනගී ඉගෙන ගන්න අපහසුයි කියන එක. දැන් අපි සරල ගීයක් ගායනා කරන විලාසයේ නෙවෙයි අපි ජනගීයක් ගායනා කරන්නේ. අපි හොඳ විවෘත කටහඬකින් ගායනා කරන්නේ. ඒ වගේම ජනගීයේ තියෙන විශේෂත්වයක් තමයි මූලික නාදමාලාව අපි විවෘත කටහඬින් ගායනා කරනවා. ඒක තමයි ජනගී ලක්ෂණය. අපිට ඕනි ඕනි අපි දැන් ওই සාමාන්‍ය භාෂාවේ කියන වැඩ කෑලි කියලා ආචාරිතමනි ඔය ඉතින් ඔය වගේ ඔය ලස්සන කරන කොටස් ඒ කැලි අපිට එකතු කරන්න පුළුවන් සරල ගීයට. නමුත් ජනගී දැන් මට උනන් ජනගී දැන් මං උදාහරණයක් පෙන්නන්නම්. පුරවර මැද බැඳි රන්නෝන්චිලා ඉතින් ඔහොමත් කියන්න පුළුවන්. මේ ජනගී ස්වරූපෙන් අපි කියනකොට පුරවර මැද බැඳි රන්නෝන්චිලා ඒ කියන විලාසයන් තියෙනවා. ඉතින් ජනගීයේ හැඩහුරුව යම්තාක් දුරට හෝ ඉගෙන ගන්න පුළුවන් නම් ජනගී තුලින් උපරිම රසවින්දනයත් ගායන පුහුණුවත් අනිවාර්යෙන් වර්ධනය කරගන්න පුළුවන්. ඉතාම පහසුයි ඉගෙන ගන්න ජනගීය. ඒ වගේම ජීවිතයට ගත හැකි දේ බොහෝමයි. ඒකයි මම කියන්නේ නිදානයක් හා සමානයි කියලා. හොඳ රහසක්. දැන් ගායන ශාස්ත්‍රයට ප්‍රවිෂ්ඨ වෙන කෙනෙකුට උනත් මේ ජනගී පුහුණු වීම තුලින් කටහඬ පාලනය, එතකොට ස්වර උච්චාරණය, වචන උච්චාරණය, රසාස්වාදයකින් හැඟීමෙන් ගායනා කරන මොකද සරල බස්වරක් භාවිතා කරන නේද මහාචාර්යතුමනි ජනගීයට. ඉතින් හැඟීමෙන් ගායනා කරන්න පුරුදු පුහුණු වෙනවා මේ ජනගී තුලින්. හරිම පහසු ඉගෙන ගන්න. මේ කතා බහෙන් ඔබ ඉතාමත් ප්‍රීතියට පත් වෙලා ඉන්නා වගේ මේ කතා බහ මේ සංගීතමය නාද රටාව ඔබට හදවතට දැනෙන බව අප දන්නවා. මේ කතා බහ මොහොතකට නවත්තන්න අපට අවසර ලබා දෙන කෙටි විරාමයකින් අනතුරුව නැවතත් අවුරුද්දේ ගී සද්දේ සමග ශ්‍රී ටීවී හරහා අප ඔබ මුණ ගැහෙමු.